ප්‍රොසෙස් එක සම්බන්ධ වුණත් හොයලා බලන්න වෙයි. මොකද මේ යන විදිහට මේවා වහ ගන්න පුළුවන් වෙන විදිහ තමයි ආපහු නිලධාරින්පත් වෙන්නේ. කවුරු හරි එක්ක තමන් එහෙම නැත්නම් තමන්ගේ තව ඥාතියෙක් එහෙම නැත්නම් තමන්ගේ ඉස්සලා හිටපු සභාපති ලේකම් වෙනවා. ලේකම් සභාපති වෙනවා. හිටපු සභාපතිගේ පුතා සභාපතිකමට ඉල්ලනවා. හිටපු සභාපති ලේකම්කමට ඉල්ලනවා. ඉතින් මේ මේක දැන් මේ එහාට මෙහාට දාමි යන්නේ මේක. ඒ නිසා අවසාන වශයෙන් ලංකාවේ ෆුට්බෝල් සම්පූර්ණයෙන්ම වැටෙනවා. ෆුට්බෝල් සම්බන්ධව නෙමේ වැඩේ යන්නේ තම තමන්ගේ ගනුදෙනු. අපි මෙම පොදු ව්‍යාපාර කාර්ක සභාවේ රැස්වීම ආරම්භ කිරීමට සූදානම් වන්නේ 2017 2018 මූල්‍ය වර්ෂ සඳහා විගණකාධිපති දෙපාර්තමේන්තුව මගින් ශ්‍රී ලංකා පාපන්දු සම්මේලනය පිළිබඳව සිදු කරන ලද විගණකාධිපති වාර්තාව සහ කාර්ය සාධනය පිළිබඳව මෙම සාකච්ඡාව පදනම් වන්නේ. සාකච්ඡාව ආරම්භ කිරීම සඳහා ප්‍රධාන ගණන්දීම නිලධාරී ලෙස ක්‍රීඩා අමාත්‍යාංශ ලේකම්තුමා ප්‍රධාන හැමදෙනාම තමන්ව අඳුන්වා දෙන්න. බොහොම ස්තුතියි සභාපතිතුමනි. මම අනුරාධ විජේකෝන් ලේකම් තරුණා ක්‍රීඩා අමාත්‍යාංශ. අමල එදිරිසූරිය ක්‍රීඩා සංවර්ධන දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජෙනරාල්. ජස්සර් මාත් ප්‍රධාන ලේකම් ශ්‍රී ලංකා පාපන් සම්මේලනය. ප්‍රධාන ගණක අධිකාරී තරුණා ක්‍රීඩා අමාත්‍යාංශ HAW අබේ කුමාර. आनंद विमलवीर अतिरेक लेखम तरुण क्रीडा मात्यांश मम शिरोमी रानवक्कर नीति निर्धारी तरुण क्रीडा मात्यांश मम शिफान महरोफ लीगल एडवाइजर द मिनिस्टर मम सुरेखा हपुराची प्रधान अभ्यंतरिक नग तरुण क्रीडा मात्यांश मम सोनाली बसनायक प्रधान अभ्यंतरिक विगणक क्रीडा संवर्धन डिपार्टमेंट मम रवींद्र कहंदवल श्रीलंका पापंदु सम्मेलने मूल्य कल्पना करो मम समंत जे पीरिस एक्सिक्यूटिव मेंबर पापंदु सम्मेलन मम विमल नीरंग अध्यक्ष संगर करुणा क्रीडा मंडल मम चंद्र निरीक्षिका नियोजित अध्यक्ष क्रीडा अध्यक्ष मम वसंत वर्णनायक प्रधान गणक अधिकारी क्रीडा संवर्धन डिपार्टमेंट मम तिरुवन परेंद्र बालदागारी श्रीलंका पापंदु सम्मेलन हरि अभी मेम आयतने विशेषण मीट पेर මෙම ආයතනය කෝප් කමිටුවට 2017 ඔක්තෝබර් මාස 8 වෙනිදා කැඳවලා තියෙනවා. එම අවස්ථාවේ ගනු ලැබූ තීරණ ගණනාවක්ම අපේ විමර්ශනයට අද භාජනය කළ යුතුව තියෙනවා. මුලින්ම මේ සාකච්ඡාව ආරම්භ කිරීම සඳහා මේ ආයතනයේ සංයුක්ත සැලැස්ම 2030 දක්වා 2020 ඉඳලා 30 දක්වා වගේ විශාල කාලයකට හදලා තියෙනවා. 2010 ඉඳලා 30 දක්වා වගේ संयुक्त सैलस मेचर दिग काल आदने प्रोडक्टिव यूसबल मेघन मे लेखम पापंद सम्मेलन लेखम तुम मकदी मे संयुक्त सैलस मे काल संयुक्त सैलस मे और विश्वती है दिगट संयुक्त सैलस मदरती है The corporate plan of 2030 was formulated subsequent to various strategies. The corporate plans incorporate like designed before. There was another one called Goal 2019 and all that before. So in 2019 we revisited the corporate plan, and according to the FIFA's guideline to rebuild the nation, because we were at the lowest rank. And we need to have a target of reaching to Asian qualifiers. When you have formed this 2030 plan? 2019, sir. 19. Yes. Okay. Okay. Then action plan. We have observed that the action plan was not approved by the executive committee. Is there any particular reason for that? Any vishesha hetuwatte inoda? Actually, sir, the action plans were approved and submitted to the executive committee on a yearly basis, but the word approved is not in the previous minutes because our minutes are taken in a verbal form, like the discussion form. But without putting that word into the minute, how can you say that it was approved? If the paragraphs are like it's in the agenda, and if it is if the whole minutes is read, sir, it give the interpretation of approved. No. This is very technical terms that we all corporations are used. Approved or not approved.
Exactly. So, so now here 2017, 18, 19 and 20, all 4 years your action plan, as though you have said that it was presented to the executive committee, the auditors general's department said that it was not approved by the committee. හේතු වෙන කාරණාව වෙන්නේ සාමාන්‍යයෙන් ඕනිම සංස්ථාවක විධායක සභාවකට ඉදිරිපත් කරන සාකච්ඡාවට ගැනන කාරණා පිළිබඳව වෙනමම පත්‍රිකාවක් හැටියට තමයි මේක ඉදිරිපත් වෙන්නේ. නමුත් මේ ආයතනයේ දිගින් දිගටම වෙලා තියෙන්නේ ඇජෙන්ඩා එකක් තමයි සකස් වෙලා තියෙන්නේ. ඒ ඇජෙන්ඩා අයිටම් එක හැටියට මේක දාගෙන කතා කරගෙන යනවා මිසක් අර පත්‍රිකාවක් සකස් කරලා ඒක මූලික අධ්‍යයනය කරලා විමර්ශනය කරලා විග්‍රහයන් කරලා මේකේ මේ ඇනලිසිස් එකක් කරලා එහෙම ඉදිරිපත් කිරීම මේක දිගටම කෙරෙලා නැහැ. මරණාධාර සමිතියක වගේ. ඔව් දෙවෙනි කාරණාව මේකේ විධායක සභාවට ඡන්දයෙන් පත් වෙන සාමාජිකයන් 10 දෙනා ඉන්නේ. ඊට අතිරේකව පත් වෙන සභාපතිවරයා විසින් තවත් සාමාජිකයන් 28 දෙනෙක් 18 දෙනෙක් විවිධ කමිටුවල පත් කරගන්නවා. ඒක තියෙන්නේ කොහෙද මේ ක්‍රීඩ මොකක් කරේ ඒගොල්ලන්ගේ ඒකේ ව්‍යවස්ථාවේ තියෙන ප්‍රතිපාදන අනුව තමයි. නමුත් මේක ඇත්තටම මේ ඒ 18 දෙනා මේ පත් වෙන 10 දෙනාට වඩා බලවත් වෙනවා. ආණ්ඩුවට රාජ්‍යයට සම්බන්ධ වෙන්නේ ඔබතුමාගේ පනතාරහා ඒකේ ඔබ තමයි ඒකේ ඉන්න බලවත්ම නිලධාරියා රටේ ජනතාව වෙනුවෙන් ඔබ තමයි නියෝජනය කරන්නේ. ඉතින් එතකොට ඔබතුමාට පුළුවන් නේ ඔකට ලියුමක් යවන්න. ඒ ලියුමේ කොපියක් අපිට එවුවා නම් අපි ඒක අද එන්ඩෝස් කරනවා. ඉතින් එහෙමනේ පොඩි වැඩන්නේ මේ. ඔව් මොකද ඔබතුමා කියන්නේ? සභාවේ යා ගොහෙඩ්. By now sir we have taken remedies to amend the constitution in line with the FIFA which the final draft has arrived which was supposed to be approved by our executive the membership by 30th of this month. But unfortunately, we have the sports law, which prevent us continuing beyond 31st of May. Because that's so we have given an assurance to Sports Ministry and FIFA within the next 6 months, this constitution will be amended. Those issues will be addressed, and FIFA says everybody has to be elected, and it has to be limited to 15 maximum. Yeah, now it is crystal clear. Like anybody, I mean, you don't need to go to FIFA to understand this thing. It is simple idea is that it is not democratic. Like you are getting 10 people by elected by the committee and another 18 people by the chairman's choice, president's choice, which is not correct. Ne, they can make it. So make it. Then, that the at the end, moolika washim heethula thine make tamai. Thoda monavidhi prajatantravadi yojanaavak me thine gyan samhalaata bahutareya. අර 18 දිනත් එක එකතු වුණාම මේ මේ තීරණ මේ මේ ක්‍රියාත්මක කරගන්න බැරි වෙන තත්ත්වයන් තියෙනවා. දිගින් දිගට සාකච්ඡා වෙනවා මිසක් අනුමත වෙන්නේ අනුමත වුණාය කියන එකවත් අවශ්‍යයෙන් සටහන් වෙලා නැහැ. අපි දැන් අධ්‍යයනය කරා මේ FIFA ආයතනයෙන් දීලා තියෙන යෝජනාව ඒ අනුව 15 තමයි මැක්සිමම් යන්න පුළුවන්. ඉතින් ඒක ඒක මත පදනම් වෙලා ක්‍රීඩා අධ්‍යක්ෂවරයා පුළුවන් ඩිරෙක්ටිව් එකක් යවන්න. එතකොට අපිට අපි දන්නේ නැහැ ඒගොල්ලෝ ඒක වෙනස් කරන නොකරන එක වෙනම එකක්. දැන්දස අපි මෙහෙම තීරණයක් ගත්තා දැන් මේගොල්ලන්ගේ නිලවරණය ඉදිරියේදී තියෙනවා ඒ නිලවරණයෙන් පත් වෙන 10 දිනා හැර පත් වෙන සභාපතිවරයාට කිසිදු කෙනෙක් පත් කරන්න බැහැ කියන ඉතින් එහෙම කොහමද ඔබතුමා කිව්වට ඒකට අදාළ ඩිරෙක්ටිව් නියෝගයක් යනවා නියෝගයක් යනවා නියෝගයක් කරුණා කරලා මේ ඒ පත් වීම නොවීම ගැන හිතන්නේ නැතුව නියෝගය යවන්න ඒක තමයි වඩා වැදගත් වෙන්නේ නැත්තම් පත් වෙනකන් ඉඳලා වෙන ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන් අපිට ඒ නියෝගයේ කොපියකුත් එවන්න සති දෙකක් ඇතුළත නියෝගය යවලා නැත්තම් මේ මේ ප්‍රශ්නයක් ඇති වෙනවානේ සභාපතිතුමනි තව ප්‍රශ්නයක් මතුවෙනවා දැන් ක්‍රීඩා අධ්‍යක්ෂක ජෙනරාල්තුමානේ මේක සම්පූර්ණයෙන් නියාමනය කරන්නේ එතකොට මේ ක්‍රීඩා සංගමයක ව්‍යවස්ථාවක් ක්‍රීඩා සංගමයෙන් හදාගන්න පුළුවන් හැබැයි ඒක රැටිෆිකේෂන් එකට යන්න ඕනේ නේද ක්‍රීඩා අධ්‍යක්ෂක ජෙනරාල්තුමාගේ
එතකොට ක්‍රීඩා අධ්‍යක්ෂක ජෙනරාල්තුමාට මේක ගියාම මේ කවදා හරි දවසක ওই ව්‍යවස්ථාව යන්න ඇතිනේ. එතකොට එතනදී ඕක නොටිස් උනේ නැද්ද? මොකද දැන් මේ මං හිතන්නේ මේ මේ සංගමයේ තමයි ওই විශේෂ සුවිශේෂී තත්ත්වයේ තියෙන්නේ. අනිත් සංගම් වලට එහෙම අවශ්‍යතාවයක් ඇවිල්ලා නැහැ. දැන් මේක මේ කාලයකට කලින් ඉදිරිපත් වෙච්ච ව්‍යවස්ථාවක්. දැන් ඇත්තටම අපි අපි මේ සභාපතිතුමනි මේ ව්‍යවස්ථාවල ඇත්තට මේ වගේ ගැටලු තියෙනවා. දැන් අපි හඳුනාගනිමින් ඉන්නවා. ශක්තිවන්ත ලෙස ගොඩනගලා තියෙනවා මේ ක්‍රීඩා පනතෙන් කේබී රත්නායක ඇමතුමා 1970 හදපු වැදගත් කන්ස්ටිටියුෂන් එක. ඉතින් එතකොට ඒක ඇතුලේ බල සම්පන්නම තත්වයකට ගොඩනගලා තියෙන්නේ. ඉතින් ඒක පාවිච්චි කරන්නේ නැති එකේ තියෙන ප්‍රශ්නයක් මේ තියෙන්නේ. කිසිම ඩිරෙක්ටිව් එකක් ඕක ගැන ඔබ්සර්වේෂන් එකක් එහෙම යැව්වා නම් මේ අය මේකට මේක ගැන යම් කිසි දුරකට අහුම්කම් දෙනවා. එහෙම නැතුව නිකන් අර මුදවානගත් කලාප අපේ සරත් වෙලසිරි මැතිතුමාලගේ පරණ භාෂාවෙන් කියනවා නම් මුදවානගත් කලාපයක් වගේ තිබ්බහම මේ ක්‍රීඩා සංගම් මේ විදිහට යනවා. ඔබතුමා තමයි මුදවා ගන්න ඉන්නේ. දැන් සභාපතිතුමනි ක්‍රීඩා සංගම් අපේ 71ක් තියෙනවා. මේ 71ෙම අපිට නිලධාරීන්ගේ යම් අඩුපාඩුවක් තිබුණා. නමුත් අපි දැන් ඔක්කොම එකට දාන්න එපා. මම කියන්නේ මේ දෙක තුන විශේෂයෙන් මේ ප්‍රධාන ඒවා. දැන් අපි හඳුනාගෙන තියෙනවා ඇත්තටම සභාපතිතුමා තව එක්ක ඔය වගේම සමිතියක ව්‍යවස්ථාවේ තියෙනවා චන්දපලයේ ප්‍රකාශ කළ යුත්තේ අත්වසවාද රහස් ඡන්දයක් වශයෙන්ද තීරණය කළ යුත්තේ සංගමයේ සභාපති විසිනි කියලා. ඒ වගේ අර නොගැලපෙන ව්‍යවස්ථා දැන් අපි හඳුනාගෙන දිනවා. අපි ඒ සියල්ලම නිවැරදි කරන්න ඉදිරියේදී දැන් අපි දැන්ට ක්‍රිකට් පාලක මණ්ඩලය කැඳෙව්වා. ඒ වගේම දැන් මේ ෆුට්බෝල් පාලක මණ්ඩලය කැඳෙව්වා. මේ අපි කැඳවනෙව්වට ප්‍රමුඛත්වය දෙන්න අනිත් ඒවා ඔබතුමා කරගෙන යන්න ඒ 72. නමුත් මේවා ඉක්මනින් ඉවර කරන්න. ඒකයි මෙතන අවශ්‍ය වෙන්නේ. ඊළඟට අපි ඉක්මනින් ප්‍රශ්න ගණනාවක් මෙතන තියෙන නිසා ඊට අතිරේකව සභාපතිතුමනි දැන් අපි ක්‍රිකට් එකත් එක්ක සාකච්ඡා කරමත් ෆුට්බෝල් එකත් එක්ක සාකච්ඡා කරමත් අපිට පිනිච්ච දෙවන්තම අඩුපාඩු තමයි අපේ පරිපාලනමය පැත්තෙන් මේගොල්ලන්ත් එක්ක අපි අකණ්ඩ සංවාදයක් ගොඩනැගිලා නැතිකම. ඒ කියන්නේ ඔවුන්ට යම්සි මඟ පෙන්වීමක් උපදේශ නීති රීති රෙගුලාසි සම්බන්ධයෙන් සහ පුහුණු මේ සියල්ල අපේ පැත්තෙනුත් කෙරෙන්න ඕන කියන එක අපි අවබෝධ කරගෙන ඉදිරිදි වැඩසටහන දැන් ලෑස්ති කරගෙන යනවා. ආව වශයෙන් මාස තුනකට වතාවක් මේ ප්‍රධානම සංගම් ටික ගෙන්නලා දවසක හෝ අපි වර්ක්ෂොප්ස් තියලා ඒ අයට මේ අලුත් නීති රීති රෙගුලාසි සහ විශේෂයෙන් මේ විගරණයේදී හෙළිදරව් වෙන කරුණු සම්බන්ධයෙන් ගත යුතු ක්‍රියාමාර්ග පිළිබඳව වැඩිදුරටත් දැනුවත් කරලා එයාට උපදෙස් දීලා මඟ පෙන්වලා සහ සහාය වෙලා යම්සි විදිහක මේ මැදිහත් වීමක් කරන්න. ඊට අතිරේක අපි දැන් කල්පනා කරලා තියෙනවා දැන් උතුමාලා දිගින් දිගටම පෙන්ලා දීලා තියෙනවා අභ්‍යන්තර විගරණ ඒකක ස්ථාපිත කරන්න කියන එක. දැන් අභ්‍යන්තර විගරණ ඒකක ස්ථාපිත කර ගන්නාතේ අපි විශේෂ විගරණයක් අමාත්‍යංශය මගින් සිදු කරන්නත් බලාපොරොත්තු වෙන ඒ සඳහා අවශ්‍ය ක්‍රියාමාර්ග අරන් ඒකට තීරණي ආරම්භ තියෙන්නේ ඉතාලම නිවැරදි තීරණයක් ඒක අරගෙන තියෙනවා නම් ඉතාලම හොඳයි. ඒක ඔබතුමා ක්‍රියාත්මක කරන්න යනවා ඒකනේ. ඔව් ඔබතුමා ඉතින් මම හිතන්නේ මේ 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 ලේකම්තුමා හැටියට නැත්නම් මිනිස්ට්‍රි ස්පෝර්ට්ස් මිනිස්ට්‍රි හැටියට නැත්නම් සර් මම හිතන්නේ ඕන වෙලාවක මේ අදාළ සංගම් අරගන්න ප්‍රයෝගනාටම ෂෙඩියුල් එකක් හදලා විවිධ සංගම් ගැනලා කතා කරන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ඒක තමයි අවශ්‍ය වෙන්නේ. දැන් මමත් ෆෙඩරේෂන් එනකොට අපි සාමාන්‍යයෙන් රෙගුලර් මීටින්ග් සිබ්බා තීරය ඇස්සක ඉතාලම සෝදසාවෙන් ගියේ. ඉතින් මම හිතන්නේ මේ වගේ මීටින්ග්ස් එනවා නම් මේ වගේ ප්‍රශ්නත් ගොඩක් දුරට විසඳගන්න පුළුවන්. ඉතින් ඒක ඔබතුමාට පුළුවන් කරන්න ඒක. කාටවත් ඕඩර් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ අමතර. සභාපතිතුමා මේ ක්‍රීඩා පනතේ ලේකම්තුමා ඇමතිවරයාට බලතල තියෙනවා 33-39. ඔය ඕනෙම සංගමයක් අභිභවා ගිහිල්ලා ඒගොල්ලෝ වැරද්දක් කරනවා නම් ඒක නිවැරදි කිරීමේ බලය ක්‍රීඩා පනතේ පැහැදිලිවම තියෙනවා. කීපී රත්නායක ඇමතිතුමා හදපු ක්‍රීඩා පනතේ බලතල තියෙනවා. නැත්නම් මේ සංගම් වලට ඕන විදිහට මේවා දුවන්න දුන්නොත් මේ ක්‍රීඩාව ඉවරයි. දැන් ක්‍රිකට් ක්‍රීඩාව ගන්නකො අපි එදා ගෙනාවා 2014 බලනකොට අපි T20 කොහෙද? අපි වර්ල්ඩ් කප් කොහෙද හිටියේ? අපි ටෙස්ට් ඉන්දියා කොහෙද? දෙක. දැන් අන්තිම හැබැයි විගණනේ බැලුවහම ඔක්කොම සල්ලි ටික බූදලේ වගේ බෙදාගෙන කිසිම දෙයක් නැහැ. ඉතින් ඒ නිසා අමාත්‍යාංශයේ ඍජු අධීක්ෂණය කෙනෙක් ලේකම්තුමා හරිම වැදගත්. මොකද නැත්තම් දුන්නොත් වෙන්නේ මේ සියලු දේ තමන්ගේ ව්‍යාපාරයක් බවට පත් කරගන්නවා. එලා වෙලා තින්නේ ඇත්තටම අද ක්‍රීඩාවට ආදරේ පිරිසෙනවා අඩුයි ක්‍රීඩාවට. එයාට තැනක් නැහැ ක්‍රීඩාවේ.
अद व्यापार हटिट तम क्रीडावट इन ये हुंगा इन क्रीडावट आदरेट वो तुम कोई संगम इन नीलतल वल इन गुडक् बलन एतम इन क्रीडावट देखिए एक हदंडोने सबविम क्रीडावट आदरे करना क्रीडावट इन अदेल इन मेक व्यापार एक्कर मेकिंग हम कर्र गंड व्यापार एक्कर गंड इन एनिस सबविम क्रीडावट आदरने कोई क्रीडावट आव मंडल तरंग तरंग निलवर उतुमला हितन आकृति कुहमद क्रीडा दी संघांगतुतम निलवरण सदा विनम निलवरण कमिटू हदन आकृति दालदी हे भाई क्रीडा पनते अटते संहारवीट अति क्रीडा अध्यक्ष जनरल वर अट एम किसी मध्यत्मक मे वगे मे निलवरण संबंध निलवरण पवत्न मध्यस्थ चरित अब्बट पत्न अद मम दीन एम नत्ता संघम विसींद तीरने निलवरण संबंध स्वभावी सामान्य निलवरण व्यवस्था अनुकूल ओन विशिंग संबंध करतीन निलवरण काले अक्तना वस्त्र दिखहु वस्त्र हू समहार वस्त्र हतरदेन दागन तीन अभी उम वस्त्र दिखाकील पुद काले गेन्या नो පනතේ සංගම් විසින් තමයි නිලවරණ පැවැත්වීම සඳහාවන නිලවරණ කමිටුව පත් කරන්නේ මහසභාවක් රැස් කරලා ඒ මහසභාවේදී සම්මත කරගන්නවා නිලවරණ කමිටුව ඊට පස්සේ ඔවුන්ට බලය පැවරනවා නිලවරණ ඒ කියන්නේ අර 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 සංගමේ බලය ඉන්නකොටමද ඒක කරන්නේ ඔව් බලය ඉන්නකොට කරන්නේ එතකොට ඒක බලපෑමක් ඇති වෙන්නේ නැද්ද දැන් බලය ඉන්නකොට දැන් ඉන්න සභාපති ලේකම් බලය ඉන්නකොටම වෙනම කාමරයක කමිටියක් දානවා ඊළඟ සභාපති ලේකම් තෝරා ගැනීමේ නොමිනේෂන් ගන්න මහසභාවකදී මහසභාවෙන් තමයි ගන්නෙ හැබැයි ඒකත් එතනමනේ ඔපරේට් වෙනවා ඇත්තේ ඊළඟටදී දැන් එතකොට ඒක ඒකේ බලපෑමක් දැන් සාමාන්‍යයෙන් දැන් මේක ඉන්න ජනාධිපතිතුමාටම කියනවා ඊළඟ ජනාධිපතිතුමා තෝරන්න කියලා ඉන්න අගමැතිතුමාටත් ඒ වගේ දැන් එහෙම දැන් ඉන්න මන්ත්‍රීතුමාටම කියනවා ඊළඟ මන්ත්‍රීතුමා තෝරන්න කියලා ඒක නිවැරදි මොකද මේ නේද මේ තත්ත්වයට තමයි අපි මේ ඊළඟ පනතෙන් උත්තරයක් හොයන්නේ එතකම් අපි රෙගුලේෂන්ස් ඇතුලේ මොනවද අපිට කරන්න පුළුවන් කියන එක මේ හැබැයි දැන් මම හිතන්නේ මම මේ බලලා නෙමෙයි කියන්නේ මං හිතන්නේ ක්‍රීඩා පනත ඇතුලේ ඉන්ටර්වෙන්ෂන් ක්ලෝස් එකක් ඇති අධ්‍යක්ෂ ජෙනරාල්ට ඔව් සර් කියන්නේ සභාපතිතුමරි ඒ කියන්නේ අර නිල කාලයේ ඉක්මවලා නිල මේ මේ නිලවරණයක් පවත්වා නොතිබුනොත් අධ්‍යක්ෂ ජෙනරාල් හැටියට බලතල අරගෙන ගැසට් ගැසට් මාර්ගයෙන් ඊට පස්සේ නිලවරණ කමිටුවක් පත් කරනවා. මේගොල්ලෝ කරන්නේ හරියට අවසාන සති දෙක දක්වා ඉඳලා මේ 30 වෙනිදාට පත් කරනවා එක්කෙනෙක් දාලා. එහෙම නේද? අපි 2020 වසරේ නිලවරණ පැවැත්වීමට නියමිතව තිබූ ඒ වගේ සමිති හතරක නිලවරණයේ ඒ කාලයේ ඉක්මවා හිටපු අයගේ තහනම් කරලා අධ්‍යක්ෂ ජෙනරාල් හැටියට මේ ගැසට් පත්‍රයකින් බලතල අරගෙන අපි මේ අප්‍රේල් මාසය තුල නිලවරණ හතරක් පැවැත්වුවා. එතකොට අපේ නිලවරණ කමිටුවකින් තමයි අපි නිලවරණය කරන්නේ. හැබැයි මෙවට එහෙම මැදිහත් වෙන්න විදිහක් නැහැ. දැන් නිලවරණ සඳහා දාන කමිටුවට ගෙවීමක් කරනවාද ලේකම්තුමා මේ ආයතනයේ? දැන් චන්ද කොමසාරිස්වරුන්ට. ඔව්. සභාපතිතුමනි අවුරුදු දෙකකට කලින් ඉඳන් ක්‍රීඩා පනතේ හොඳ දෙයක් වෙලා තියෙනවා මේ නිලවරණ කමිටුව සීලම සංගම් ශ්‍රේණිගත කරලා ABC කියලා ඒ ශ්‍රේණියේ සංගම් වලට විශ්‍රාමික ජජස්ලා හයිකෝට් ජජස්ලා දෙන්නෙකුයි ඒ ග්‍රේඩ් ඔෆිසර් කෙනෙක් ඉන්ඩිපෙන්ඩන්ට් පත් කරන්න ඕන කියලා හොඳ චේතයක් ඇවිල්ලා තියෙනවා අවුරුදු දෙකක් මෙතන කැසට් එකකින් ඉල්කු කරලා තියෙනවා. ඒතර මහසභාවෙන් තමයි පත් කරන්නේ. හැබැයි ඉන්න කමිටුව ඉන්ඩිපෙන්ඩන්ට් ජජස්ලා ස්වාධීන කරලා තියෙනවා. මම වෙන එකක් I just asked that whether you are paying for this elect this members for the election committee. Yes, we do pay for the electoral members. How much you are paying? It depends on it decided by the executive committee. My chairman has proposed for the president for the chairman of the electoral committee to be paid 750,000 and each two members 600,000. That's his own. I as a secretary I have disputed and I said I cannot. I mean. Then ban the makeup. Then ban all. Tamam pat karapu then. ලක්ෂ 7යි ලක්ෂ 6 වදේ කුයි ගෙවන්න කියන කොමිටි මෙම්බර් තුන් දෙනාට ඔව් and I have very clearly to be honest chairman I have the fact of the 10 plus 18 coming to play here because some of us we said it's too much and it's public money we can't pay like this and the 18 කවදාද කියවලා නැහැ first time දැන් අමාත්‍යංශ ලේකම්තුමා
සහ ක්‍රීඩා අධ්‍යක්ෂකතුමා ඔබතුමාලාට මේකේ මම ඔය ඇක්ට් එක ඇතුලේ රෙගුලේෂන් ගහන්න පුළුවන් ඕන වෙලාවක රෙගුලේෂන්ස් වලට ඉඩ තියෙනවා ඉතින් ඒ නිසා මේ මේ දැන් මේවම හිතන්න දැන් මේකම දැක්ක ගමන් ඉන්න සභාපති ලේකම්ම ඉන්න කාලෙම ඡන්දයක් තියන්න අලුතෙන් පත් කරන කමිටුවට ඒ කමිටුවට ඒ එක්සිකියුටිව් කමිටියෙන් කියලා සභාපතිම පේ කරනවා ලක්ෂ 7ක් එක් සභාපතිට ඒ කමිටුවේ ඉන්න එක්කෙනා ඡන්ද කොමසාරිස්ට ඊළඟ ලක්ෂ 6 වද ඉතින් මේකම ප්‍රශ්නයක්නේ දැක්ක විගසම මේකේ පේනවා යම් කිසි වෙනසක් ඉතින් මේකට මැදිහත් වෙන්න බැයිද ඔබතුමාලා මේ දැන් මේ කෝචස්ලට කොහොමද කියවන්නේ ඒ ග්‍රේඩ් කෝච කෙනෙකුට දවසකට කෝච කෙනෙකුට දැනට උපරිම මම හිතන්නේ ලොකුම එකනා ගන්න ලක්ෂ 2ක් වගේ දවස නෑ දවසෙද මේ මම දවසකට මන්ත්ලි අපි දවසකට හැවි අර අර I'm sorry sir ලක්ෂ 10 දෙහෙම බෙදලා ගන්න ඕනේ ඒක මාසික වැටුප ලක්ෂ 2 ඔව් සමහර කට්ටිය රුපියල් 15000ට කෝච් කරන කට්ටියක් තියෙනවා ඒ ඒ පරතරය යත තමයි මාසිකව Honorable Chairman, yeah. Regarding this election committee, yeah. We are supposed to have another act amending committee by next week. Minister advised us to form a pool where we can keep a list of personals. We can take them randomly and appoint them as a election committee members, rather getting from each and every association, since it's biased. Even though they are telling independent, there will be a pool, sir. There will be a pool. Let's say there are about 25 or 30. Those members, in rotation-wise, we will put them into one association. We'll ask them to conduct the election. But that's a different thing, and it might open another debate. But we don't need to go into that. But, yeah. But what I want to ask is, this particular issue is a serious one. I think. සභාපතිතුමා මෙතන ඉන්නවද? සභාපතිතුමාද මොකද සභාපතිතුමායි මොකද පෞද්ද දීවුනම් ගොඩක් වෙලා තියෙනවා මේ එක එක හේතු කියලා. නමුත් අපි ඒවට ඇඩ්‍රස් කරේ නැහැ. අද සභාපතිතුමාගේ පුත්‍රයාගේ විවාහ මංගලයක් කියනවා. ඒ ඇත්තම කවප් කමිටියේ ඊයේ ඒක වෙනස් වුණා. අද දවසට එතුමා එස්කියුස් කරලා ලියුමක් එවලා. නෑ නෑ දැන් මම අහන්නේ දැන් සභාපතිතුමා ප්‍රපෝස් කරනවානේ ලක්ෂ 7000කුයි ලක්ෂ 6000කුයි මේ ගෙවන්න කියලා ඉවරලා. එතකොට මේ විධායක සභාවේ ඉන්න අනිත් අය යම් ප්‍රමාණයක් එකඟ වුණාද නැත්නම් හැමෝම විරුද්ධ වුණාද කොහමද උනේ මේකේ තමයි සරල උදාහරණය මැතිතුමනි අර 10 18 කතන්දර දැන් අර 18 දෙනා දැන් 18 දෙනේ පාර්ලිමේන්තු ඒ කියන්නේ මන්ත්‍රීතුමා එන්නේ ඉස්සෙල්ලා කතා කරලා දැන් සභාපතිතුමාට බලයක් තියෙනවා 18 දෙනෙක් දාන්න එක්සිකියුටිව් කමිටියට 10 දෙනෙක් තමයි පත් වෙන්නේ 18 දෙනෙක් සභාපතිතුමා දානවා එතකොට ওই සභාපතිතුමා කියන එකට ඒ 18 දෙනා එකඟ වෙනවා. එතකොට මේක ඉවරයි. ඒක පුදුම ඩිමොක්‍රසියක්. ඇත්තට මේ ගණන් මම එතුමාට පැහැදිලි කරලා දුන්නා. මම හිතන්නේ හරි එහෙනම් එහෙනම් මට එන්නක නතුරු දැන් ඔබතුමා කෝනේද ඔබතුමා දැන් ඒක මේව කරලා දැම්ම කියලා. ඔව්. එතකොට විධායක සභාවේ බහුතරයක අනුමත කරුවොත් ඔබතුමා කොහොමද තනිය මේක ප්‍රතික්ෂේප කරලා දාන්නේ? ඒක තමයි දැන් තියෙන ප්‍රශ්නේ. එතකොට මගේ මතේ ප්‍රකාශ කරන්න පුළුවන් වැඩිපුර බහුතරයෙන් තමයි ඒක අනුමත වෙන්නේ. ලේකම්. හැබැයි මම පෑදී කරලා දීලා තියෙනවා ක්‍රීඩා අමාත්‍යාංශي මම දන්න විදිහට චක්‍රලිය කෙනෙක් තියෙනවා ක්‍රීඩා අමාත්‍යාංශයෙන් පත් කරන කට්ටියට යම් කිසි වැටුප් ප්‍රමිතියක් ඒක ඇතුළත් දැන් අපිට තේරෙනවා දීමනාව දිය යුතුයි කියන එක අපිට තේරෙනවා දැන් මේ දීමනාවේ ප්‍රමාණය සම්බන්ධව ගැටලුව තියෙනවා දැන් එතකොට අපිට මේ ලේකම්තුමා පැහැදිලි කරන්නකෝ දැන් මේ වගේ දැන් අර්බුදකාරී තත්වයක් ආවොත් මේ අමාත්‍යාංශය පැත්තෙන් මොන වගේ පීවරක්ද ගන්නෙ මට සව එකක් එකතු කරන්න ඕනේ මේ සභාපතිතුමනේ these amounts may not be known by the learned high court judges may not be communicated but I don't want to disrespect them also this was proposed internally by the executive committee I don't know I want to keep ඒක හරි නමුත් දැන් මෙතන ඒක ප්‍රශ්නයක් තියෙනවා දැන් මේ සභාපතිතුමාම නැතුව මේ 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 සමහර ප්‍රශ්න සාකච්ඡා කිරීම අපහසු නම් ඒක ඒකත් මම දන්නේ මන්ත්‍රී අපේ කරෝ මන්ත්‍රීතුමාලාගේ අවධානය මම යොමු කරන්නේ මොකද මේ මේ දැන් මේ හදන්නේ මේ මේක කොහොම හරි පාස් කරගෙන මේ ඡන්දය තියාගෙන මෙහෙම මෙහෙම යන ගමනක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේක සඳහා මේ රටේ ෆුට්බෝල් කියන එක ඉතාම හොඳ තැනක නෙමෙයි තියෙන්නේ ඉතාම නරක තැනක. ලංකාවේ මේ විදිහට මේ මේක කතා කරාම මේකේ ඉන්න මුදල් ප්‍රමාණය පේනවා. මෙච්චර විශාල මුදල් ප්‍රමාණයක් ඇවිල්ලා මෙච්චර යටට වැටිච්ච ස්පෝට් එක ලෝකේ කොහෙවත් නැතුව ඇති. ඉතින් ඒකට විශාල හේතුවක් තියෙනවා මේ මේ ප්‍රශ්නේ ඒ නිසා මේක අපි විසඳිය යුතුයි නිවැරදිව සභාපතිතුමා මම නම් යෝජනා කරන දැන් මේකේ මේ සංයුතිය අනුවයි තියෙන බලතල අනුවයි දැන් ඇත්තටම සභාපතිතුමා නැතුව මෙතන කතා කරන එකේ අපිට ප්‍රශ්නයක් විසඳ ගන්නත් බෑ
එතුමා මෙතන හිටියනම් අපිට අහන්න තිබ්බා ඇයි ඔබතුමා මෙහෙම ගානක් යෝජනා කරේ කියලා. දැන් එතකොට අපි ඒකේ අර්ථය දන්නේ නැතුව මේ සාකච්ඡාව ඉදිරියට ගෙන යෑම ඵලදායිද කියන ප්‍රශ්නෙකුත් තියෙනවා. ඔව්. ප්‍රශ්න අහන එක සාධාරණත් නෑ දැන් මේ. ඉතින් මං හිතන්නේ මේ සභාපතිතුමනේ සාමාන්‍යයෙන් දැන් නිලවරණයක් අමාත්‍යාංශ සහ දෙපාර්තමේන්තුව මැදිහත් වීමෙන් කරන අවස්ථාවකදී නිලවරණ කමිටුවේ සමාජිකයෙකුට අපි ගෙවන්නේ රුපියල් 50,000ක දීමනාවක්. ඕල් ඉන්ක්ලූසිව් කියන්නේ ට්‍රාන්ස්පෝර්ට් ඒවා මේ ඔක්කොමත් ඇතුළුව. මොකද ඒ අය ඒ සඳහා එන්න ඕනේ ගත කරන්න ඕනේ කාලය සලකලා. ඇත්තරම මේ කියන කාරණා කිසිම තැනක ප්‍රසිද්ධියේ කතා කරලා නැහැ. අද තමයි මම හිතන්නේ මේ කර්ලියට එන්නේ කුමන හෝ ක්‍රීඩා සංගමයක් සම්බන්ධයෙන් ඔවුන් නිලවරණ කමිටුවක් සඳහා කොච්චර මුදලක් ගේනවද කියන එක. දැන් මටත් තිබුණ ප්‍රශ්නයක් මේ නිලවරණ කමිටුවට මේ සමහර අය ඉතා උනන්දුවෙන් එන්නේ අය කියලා. දැන් තමයි මටත් ඒක තේරුණේ මේ එන්න හේතුව මොකද්ද කියන එක. අපි ඊළඟට අපි දැන් මේක ගැන තීරණයක් ගන්න ඕන. අපි මොකද්ද මේ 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 මේක බොහොම පැහැදිලි මේක ඉස්සරහට යනවද නැද්ද කියන එක තමයි වැදගත්ම ප්‍රශ්නේ. මේකේ ප්‍රශ්න ඊට පෙර මුල් මීට පෙර පවත්වපු මේ ඔක්තෝබර් 8 2018 පවත්වපු කෝප් කමිටුවේදී සාකච්ඡා වුණු කරුණු කීපයක් තියෙනවා. දැන් ඒ කරුණු දිහා බලපුවාම කෙලින්ම මේ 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 නිලවරණවල ප්‍රශ්නේ අපිට පැහැදිලි වෙනවා. එකක් තමයි මේ විවිධ ආයතන වලින් ලැබුණු මුදල් ප්‍රතිපාදන හිටපු සභාපතිවරයාගේ මුල්‍ය කියන්නේ account වලට බැරවීමේ ප්‍රශ්න හතරක් මතු කරලා තියෙනවා 2018 ඔක්තෝබර් මාසේ 9 වෙනිදා තිබුණු කෝප් කාරක සභාවේදී. කළුතර පාපන්දු ක්‍රීඩාංගණයේ ඉදිකිරීම සඳහා ඉතාලි පාපන්දු ක්‍රීඩකයන් සංගමෙන් ලැබුණු යුරෝ 40,400ක් රුපියල් මිලියන 6කට අධික මුදලක් හිටපු සභාපතිවරයාගේ පෞද්ගලික account එකකට ස්ටෑන්ඩඩ් චාටර්ඩ් බැංකුවට බැර කරලා තියෙනවා. ආසියානු පාපන්දු සම්මේලනය මගින් තරග පැවැත්වීම සඳහා ලබා දුන් ඩොලර් 60,000ක් රුපියල් මිලියන 6කට වැඩි ප්‍රමාණයක් ඒකත් එතුමාගේම මේ account එකට බැර වෙලා තියෙනවා. පෞද්ගලික සමාගමන් මගින් සුනාමියේ විපතට පත් අයට නිවාස 20ක් ඉදිකරන රුපියල් මිලියන 10ක් ලබා දීලා තියෙනවා. ඒකත් එතුමාගේ account එකට බැර වෙලා තියෙනවා. ආසියානු පාපන්දු සම්මේලනය විසින් පරිත්‍යාග කරන ඩොලර් 102ක් ඒකත් අවභාවිත කරලා තියෙනවායි කියලා පහුගිය මේ අපේව නෙමේ මීට පෙර 2018 කෝප් කමිටුවේදී මේ නිරීක්ෂණ තුනම මතු කරලා තියෙනවා. මේක සම්බන්ධව වර්තමාන තත්ත්වය මොකද්ද ලේකම්තුමා? ඒ කමිටි එකේදී ප්‍රශ්නයක් ආවා මේ පිළිබඳ පරීක්ෂණයක් පවත්වලා නඩුවක් යනවා. එතෙන්දී පාපන්දු සම්මේලනයෙන් කිව්වා එවකට හිටපු සභාපතිවරයා වත්මන් සභාපතිවරයා දිවුරුම් ප්‍රකාශයක් දුන්නා කියලා අධිකරණයට මෙම කිසිම චෝදනාවක් නැහැ. එවකට හිටපු සභාපතිවරයාට කිසිම චෝදනාවක් නැහැ කියලා දිවුරුම් ප්‍රකාශයක් දුන්නයි කියලා කිව්වා. ඒ දිවුරුම් ප්‍රකාශය පාර්ලිමේන්තුවේ කෝප් එකට ඉදිරිපත් කරන්න කිව්වා. දැන් ඒක ඉදිරිපත් කරලා තියෙනවද සභාපතිවරයා? එහෙම දිවුරුම් ප්‍රකාශයක් දීලා තියෙනවද? එහෙම මූල්‍ය වංචාවක් වෙලා නැහැ. කිසිම දෙයක් නැහැ කියලා උසාවියට දිවුරුම් ප්‍රකාශයක් දීලා තියෙනවා. වර්තමාන සභාපතිවරයා විසින් පරණ සභාපතිවරයා සම්බන්ධව සභාපතිතුමනි ඒ කාරණාව සිද්ධ වෙන මේ ආකාරයට අපි මූලික විමර්ශනයක් කිරීමෙන් අනතුරුව මේකේ මූල්‍ය වැරදි ගොඩක් තියෙන බව දැනගෙන නඩුවක් පැවරීමට කටයුතු කරනවා. ඒ නඩුවට රිට් ආඥා දෙකක් මගින් තමයි මේ මේක අත්හිටවන්න නියෝගයක් අරන් තියෙන්නේ. එන්නේ රිට් ආඥා දෙක උසාවිට අධිකරණයට ඉදිරිපත් කරන අවස්ථාවේදී අන්නේ රිට් ආඥාව සමග තමයි මේ කියන දිවුරුම් ප්‍රකාශ දෙක ඉදිරිපත් කරලා තියෙන්නේ. ඒ සමග හෝ ඒ ආසන්න අවස්ථාවේ. එහෙම එහෙම දිවුරුම් ප්‍රකාශයක් ඉදිරිපත් කරලා තියෙනවද? නැහැ. ඒවකට සභාපතිවරයා කෝප් කමිටුවේ කොහොම දිවුරුම් ප්‍රකාශයක් ඉදිරිපත් කරේ නැහැ කියලා. නමුත් පසුව දැනගන්න ලැබුණ දිවුරුම් ප්‍රකාශයක් ඉදිරිපත් කරලා තියෙනවා කියලා. එතකොට පාපන්දු සම්මේලනයේ විසින් විගණනයක් කරලා වංචාවක් කරලා තිබියදී ඒකෙම සභාපතිවරයා දිවුරුම් ප්‍රකාශයක් දෙනවා නම් ඒකේ වංචාවක් වෙලා නැහැ කියලා. That's a
एक इताम बराबतल बरादा एक ही दिगर सभापति मणि दें आप ही मैं के दिगिन दिगे टम आहानुरात उत्तर अति बिच नेतनी सा आप ही वैन दुरुन प्रकाश या किधर पात तुम्हारा नेत दिगे ने एक नीतिपद दिपात में तुम्हारा होला बलान काटे तो करा ये अनु आप इटा दैनगान लेबुना है मदीला तीनों एक ही ने का इटा पास्ते एक ने के दीला तीन ने हम किसी मंचा वक्कला नहीं किला Honorable Chairman, this affidavit in the writ application they have made fifth respondent Mr. Anuradi Silva, the sixth respondent Mr. Anthony. They are the people, president and the secretary. What they did when they made as a respondent, when they received the notice, they had filed the objection to the court, converting the petitioner's petition into affidavit, and they have signed it. දැන් මේ මේ ඒගොල්ලන් දීලා තියෙන්නේ පුද්ගලිකව නෙමෙයිනේ නෝ නෝ this is part of සම්මේලනයේ හරහානේ the amount of collusion no yes you are colluding with the petitioner to support his case yeah that is what was the legal point ඔබතුමා කියන්නේ yeah yeah you see and when you convert you are identically what the petitioner is saying you are now reinforcing yeah. when you are named as a respondent Honorable Chairman, he categorically denied each and every averment and answered. When we summoned them, I told them in their football language, this is the own goal you are playing. own goal they are playing. Oya oya tiyana tattwaya thula sabhapathivarayata. Oya divurun prakashe deema thula sabhapathivaraya sampurna krida tahanam karanna ona. එයාට තරඟ කරන්නත් බෑ කිසිම දෙයකට එන්නත් බෑ සභාපතිවරයා තහනම් කරන්න ඕනේ පනතට අනු ක්‍රීඩා පනතට අනු ඒ කියන්නේ ක්‍රීඩා සමාජයක වෙලා තියෙන වංචාවක් සම්බන්ධයෙන් අධිකරණයේ නඩුවක් පැන වෙනකොට සම්මේලනයේ සභාපතිවරයා ගිහිල්ලා නේද හකිම මතුමා I don't know the legal part එක මතුමා දන්නේ නීතිය පිළිබඳ නඩුව හරවනවා අනිත් පැත්තට as a stay order from the case It might be a little difficult for them, yeah. but only thing that doesn't stop from us, yeah. stop us from asking. Yeah, we can go ahead. But what I want is this chairman to be exactly. present here. That is what I was just yeah. thinking. After that, then our make sababatuma our cricket palaka mandale vade vage ekak ne. Mama hitanne then aaye make postpone karala maasyakkar sumana deka kare kala kathalo the sababati varayage. අනිවාර්ය සහභාගීත්වයකින් කරොත් තමයි මේක ඵලදායී වෙන්නේ. දැන් ප්‍රශ්නයක් කරනවා දැන් මේගොල්ලෝ දැන් මෙතන ඉලෙක්ෂන් එකක් කෝල් කරලා ලක්ෂ 8 ගානේ ගෙවලා මේ ඔක්කොම කරගෙන යනවා. ඒක 30 වෙනිදාද කොහෙද තියන්න යනවා. එතකොට දැන් මේ මාසේ. එහෙමනම් අපි ඔබතුමාලා එකඟනම් ස්පෙෂල් ඩේ එකකට මේ සිටින්ග්ස් නැති වුණාට එකඟනම් මම මේ කෝල් කරන්නම් මේ මාසෙම තව දවසක්. අපිට අඟහරුවාද උනත් පුළුවන්. So it's a මේ the election is made. සභාපතිවරණේ දැන් ක්‍රීඩා පනතට 90 සභා යම් යම් have time සභාපතිවරගේ කාල සීමාවක සිදුලා තිනවන යම් වැරද්දක් ඒ වැරදි සඳහා ඔහු විසින් දුරදරපු කාලය සඳහා ඔහු වගවිය යුතුයි ඒක ක්‍රීඩා පනතේ පැහැදිලිවම තියෙනවා ඒක නිසා අපිට මේ සභාපති අනුතරේ එතුමා ඉන්නවද නැද්ද කියන එක අදාළ නොකරගෙන උනත් මට හිතෙන්නේ මේ කමිටුට ඔහු කැඳවිය හැකි නෑ අනිවාර්යෙන් කැඳවන්න පුළුවන් දැන් අපි අපිට වෙලාව තියෙනවා එහෙමනම් එවනම් අපි මම ඔබතුමාලා අපි මේ සභික මන්ත්‍රීතුමාලාගේ ඒකඟතාවයේ මත අපිට පුළුවන් ඇජන් කරන්න මේක වෙන මේ මේ සභාපතිතුමා මේ පාරක් කරනවද නැ නැද්ද තරම් කරනවා ඈ යා ලේකම් මෙහෙට මම අද ඊළඟටත් මේ ඔය අලුත් එකටත් ඇවිල්නවා ආ ලේකම් මෙහෙට තරම් කරනවා ආ නෑ ඒ ඒක සෙපරේට් වන් නේද ඒකත් එකම ගරු සභාපතිනි අවධානය යොමු වෙනවා නම් හොඳයි දැන් මේ වරදට මේ කියන වැරදි ටික කරලා තියෙන ඒ අදාළ කාලේ හිටපු සභාපතිවරයාත් මේ කෝප් කමිටුට ගෙන්නන්න පුළුවන්ද කියන එක ඕනනම් පුළුවන් මට හිතෙන්නේ ඉතින් වඩා උචිතයි කියලා මොකද මේ දැන් ඒ කාලේට අදාළ දේවල් වලට උත්තර සපයන්න වෙනත් කාලවල පත් වෙච්ච අය තමයි ඒ යත මල්ලා තමයි එයාද මල්ලා අපිට මේ මේකට උත්තරයක් හොයාගන්න පුළුවන් නෝ නෝ දැට් වන් වොස් නොට් සබ්මිටඩ් ඒක සබ්මිට් කරාද අපිට ඔයගොල්ලෝ ඉල්ලුවද ඒක ෆොරෙන්සික් රිපෝට් එක මේ FIFA එකෙන් ෆොරෙන්සික් රිපෝට් එකක් තියෙනවා සුනාමි ෆන්ඩ්ස් මිස්යූස් කරපු එකක් ගැන
ගරු සභාපතිතුමනි ඒ පිළිබඳව අපි දිගින් දිගටම සාකච්ඡා කිරීමෙන් අනතුරුව අපිට ඒ වාර්තාව අමාත්‍යාංශ මැදිහත් වීමෙන් තමයි අපි ඒක හොයාගත්තේ නමුත් අපිට මේ ෆුට්බෝල් සංගමයේ විසින් ඒ වාර්තාව අපි වෙත ලබා දීමට අපෝසත් වුණා නමුත් ඊට පසුව වුණත් ඒ පිළිබඳව දැනුවත් වෙලා අපි මේකෙදි මන්ත්‍රීතුමා අපිට බැයිද ඇමතුමා අපිට බැයිද අපි මේක වෙන දවසකට රැස් කරනවා නම් අර ඉස්සල්ලා හිටපු සභාපති මේ සභාවට නැතුව එයා විශ්සල්ලා ගෙනල්ලා එහෙම ගෙන පුළුවන් පුළුවන් නේ එයා විශ්සල්ලා මොකද පබ්ලික් මනී හින්දා නැත්තම් අපි මේක ගැන අපේ ඔබ්සර්වේෂන් එකක් දෙමු එයා ආවෙ නැත්තම් ඒක එතුමාට එතකොට ඒක එතුමාට බලපානවනේ අපි එතුමා විශ්සල්ලා නේද එතුමා මන්තුමාලා එතකොට එතුමා එදා චාමන් අනිත් කවුද අපේ වෙන කෙනෙක් රොඩ්රිගෝ නේද චාමන් හිටියේ रोड्रिको තම කලින් ගෙන්නමු මේ මේකට අදාළ සභාපතිවරයාව. එතකොට අපිට මේ මේකට අදාළ කියන්නේ කොයි සභාපතිද? ඒ කියන්නේ මේ සිදුවීමට සම්බන්ධායක වෙච්ච කෙනාවනේ කියනවා. එයාව තමයි ගෙන්නන්න ඕන. මට හිතෙනවා එයාව ගෙන්නන්න වෙයි. කම්ප්ලේන් කරපු කෙනා ගෙන්නලා වැඩක් නැහැ නේ. ඔව්. මේකට වැඩිමනත් වශයෙන් ගරු සභාපතිතුමනි අපි නීතිපති දෙපාර්තමේන්තුවට ලිඛිතව අවස්ථා අපි සාකච්ඡා කිපිකුත් කරා. ඊට අතිරික අපි ලිඛිතවත් දැන්නුවා අපිට මේ නඩුවේ වර්තමාන තත්ත්වය මොකද්ද කියන එක කියන්න කියලා. එයන ඕන අපිට දැනුවත් කරලා තියෙනවා. මේකේ නඩුවේ නඩු කෘත්‍යයේ වර්නන් මණිලාල් ප්‍රාන්දු නැමැත්තා වෙනුවෙන් ස්ථානාධිපති නීතිඥ නලින් ලද්දුහෙට්ටි මහතා විසින් නීතිපතිවරුන් වෙත කරන ලද ලිඛිත කරුණු සැලකීම් කිරීම අධ්‍යයනයෙන් අනතුරු ඉදිරි නෛතික පියවර ගැනීමට නියමිත බැවුමින් දැනුම් දෙමි කියලා. ඒකට මේ සම්බන්ධයෙන් වර්තමාන තත්ත්වය මේක තමයි තියෙන්නේ මේ නේද අපිට පුළුවන් මේක සම්බන්ධව අපේ විමර්ශනය මත ඊළඟ පත් වෙන අයගෙත් මේ කණ්ඩායම මේක ඇතුලේ එමින් තියනවා නම් ඒක ගැන නිරීක්ෂණයක් ලබා දෙන්න පුළුවන් රටටම දේකන්තුමා මම කියන්නේත් ඔය අධිකරණයේ නඩුවට අපිට කතා කරන්න බෑ ඒක අධිකරණයේ නීතිපතිතුමා තීන්දු කර ඒකට අපිට මැදිහත් වෙන්න බෑනේ හැබැයි පාපන්දු සම්මේලනයේක වංචාවක් වෙලා ඒ සභාපතිවරයාගේ කාලෙ වෙච්ච වංචාව ගැන යා දිරුම් ප්‍රකාශයක් දෙනවා නම් අධිකරණයට කිසිම වංචාවක් වෙලා නැහැ කියලා ඒ කියන්නේ ඔයගොල්ලගේ ඉන්ටර්නල් ඔඩිට් එකයි විකනකාධිපතිවරයයි ඔක්කොම සමග තියෙන වංචාවක් වෙලා කියලා. ඒක දැන දැනත් වංචාවක් වෙලා නැහැ කියලා ඒ සභාපතිවරයා දීලා තියෙනවා නම් ඒක ඉතාම බරපතල වැරද්දක්. ඉතින් ඒ වගේ කෙනෙකුගේ අපි ඒ කාලේ ක්‍රීඩා තහනමට පත් කළා තියෙනවා. අපි එයාට සෙල්ලම් ඉල්ලන්නත් බෑ. එයාතර දුර අමාත්‍යාංශයේ ක්‍රීඩා අධ්‍යක්ෂ ජෙනරාල්ගේ පැත්තෙන් කරුණා කරලා මේ වගේ අවස්ථාවක දැන් අපි දෙන්නේ නිර්දේශ හැබැයි අපි නෙමෙයි ඒක ඇක්ටිං ආම් එක. ඒක ගැන ඒක ඉම්ප්ලිමන්ට් කරන්නේ ලේකම්තුමා ප්‍රධාන ගණන්දෙම නිලධාරී. ඔබතුමා යට තමයි මේ ක්‍රීඩා අධ්‍යක්ෂ ජෙනරාල් ඉන්නේ. ඒ නිසා මේ වාගේ අවස්ථාවක මේ ගරු සභාව මේ අවසාන වශයෙන් රටේ ප්‍රධානම මේ මූල්‍ය සම්බන්ධව සභාව විසින් තමයි මේ නියෝගය දෙන්නේ. ඒ නිසා ඔබතුමාට මේ දැන් මේ ඉලෙක්ෂන්ස් ප්‍රොසෙස් එක සම්බන්ධ වුණත් හොයලා බලන්න වෙයි. මොකද මේ යන විදිහට මේවා වහගන්න පුළුවන් වෙන විදිහ තමයි ආපහු නිලධාරීන්පත් වෙන්නේ. කවුරු හරි එක්කෝ තමන් එහෙම නැත්නම් තමන්ගේ තව ඥාතියෙක් එහෙම නැත්නම් තමන්ගේ ඉස්සලා හිටපු සභාපති ලේකම් වෙනවා ලේකම් සභාපති වෙනවා හිටපු සභාපතිගේ පුතා සභාපතිකමට ඉල්ලනවා හිටපු සභාපති ලේකම්කමට ඉල්ලනවා ඉතින් මේක දැන් මේ එහාට මෙහාට දාමි යන්නේ මේක ඒ නිසා අවසාන වශයෙන් ලංකාවේ ෆුට්බෝල් සම්පූර්ණම වැටෙනවා ෆුට්බෝල් සම්බන්ධව නෙමේ වැඩේ යන්නේ තම තමන්ගේ ගනුදෙනු සම්බන්ධව ඉතින් ඒ හින්දා ලේකම්තුමාට අධ්‍යක්ෂ ජනරාල්තුමාට විශාල වගකීමක් තියෙනවා රාජ්‍ය පැත්තෙන් අපිට වගේම අපි මේ බලන්නෙත් එහෙමයි අපිට අපි කවුරුත් ක්‍රීඩා සංගම් වල ඉන්න අය නෙමෙයි තමුන්නාසලත් එහෙම නෙමෙයි ඒ නිසා තමුන්නාසලට විශාල වගකීමක් තියෙනවා නැත්තම් මේක වෙන්නේ අර ඉස්සලා වගේ විශාල ඉරෙගියුලිටීස් ගොඩාක් කරපු සභාපතිවරයෙක් ඉන්නවා එයාගේ කාලය ඉවර වෙච්ච ගමන් එයාගේ තව කවුරු හරි ඥාතියෙක් සභාපතිකමට එනවා එහෙම නැත්තම් ඉන්න සභාපති ලේකම් වෙලා තව එක්කෙනෙක් එනවා මේ විදිහට දෙපැත්තට මාරු කර කර මේක වැහි වැහි යනවා ඒ නිසා අපි ඒ නිසා අපි තීරණයක් ගමු 30 වෙනිදාට ඉස්සලා අපි දිනයක් දනු දෙන්න නේද මන්තුමා අපි නැවත ඉස්සල්ලා අර හිටපු මිස් මල්ලාල් ෆෙනෑන්ඩුත් අපි කෝල් කරන්න එතුමා ආවේ නැත්නම් අපි ඒක රටට සභාවට කියනවා මේක තමයි ප්‍රශ්නේ කියලා එතුමා ඒවි සා අපි එතුමාවත් කැඳවමු කැඳවල ඔබතුමාලා එක්ක නෙමෙයි
එතුමා අපි ඉස්සෙල්ලා පෞද්ගලිකව මෙතන එතුමා එක්ක කතා කරමු මොකද මෙතුමාලත් එක්ක කතා කරන්න දැන් සුසු නැති නිසා මොකද ඔබතුමාල වෙනම කණ්ඩායමක් නිසා ඊළඟට දැන් ඉන්න සභාපති සහ ඔබතුමාලා එක්ක නැවත අපි මේ සාකච්ඡාව කරමු නේ රේකන්තුමා දැන් ලංකාවේ පාපන්දු පාපන්දුක් කියලා තියෙන්නේ ඔබතුමාලා ඒ වගේ සභාපතිව දැන් කවුරු මොන ඥාතියාවත් වංචාවක් කළා නම් අනිවාර්යෙන් මේකට දඬුවම් දෙන්න ඕනේ ඒක බලන්න ඕනේ දැන් දඬුවම් දෙන්න බෑනේ මන්ත්‍රීතුමා එතුමා දැන් මේ තත්ත්වය තුළ මොකද දඬුවම් දෙන්න නියම කරන්න ඕන ආයතනෙට ඉන්නේ තමන්ගේම තව ඊළඟ එක කියලා ඒක තමයි ඉතින් මේ වගේ ආයතනෙ මේ ස්පෝර්ට්ස් මිනිස්ටරියෙන් කරන්න පුළුවන් ඒක මිස්ටර් මන්ලා ෆ්‍රැන්ඩ්ස් ෆයිල් ද කේස් ගේන්ස් මිස්ටර් රංජිත් රොඩ්රිගෝ ඉන් ඩිෆමේෂන් කේස් එකක් දාලා තියෙනවා which is part of heard and pending in the district court colombo කොපි එකක් තියෙනවා ඒක මට නෝට් එකක් තියවල තියෙනවා so he has filed a case on defamation because he has been falsely charged කියලා තමයි කියන්නේ and I heard that Paul Defenado attorney general also has informed CID that there was no material for the case ඒ වගේ මම පොඩ්ඩක් there's another thing yeah, that was also mention here මේ වෙලාවෙ ඉතින් හරියට ඉන්වෙස්ටිගේට් කරන්න ඕනේ ඒකත් කවුරු ආවත් තමගේ ඥාතිය ආවත් තමගේ වෙන යාළුවෙක් ආවත් this has to be done it should be done by the sport ministry නේ කිව්ලි අරගෙන ඒ වෙනතට අපිට බලනකොට පැහැදිලි වෙනවනේ මේක මොකද්ද කතන්දරය කියලා ඉවරලා ඒ කියන්නේ යම් සත්‍යයක් තියෙනවද අර්ධ සත්‍යයක්ද සම්පූර්ණ සත්‍යයක්ද බොරුවක්ද කියලා ඉවරලා අපි ඒක කරලා බලන්න can get involved you see as a ministry එවනම් අපි ඔබතුමාලට දැනුම් දෙන්නම් ඒ දිනය අපි මේක ඩීටේල්ස් වලට යන්නේ නැතුව දැනට මේ හිටපු සභාපතිවරයාත් වර්තමාන සභාපතිවරයාත් දෙදෙනාම කැඳවපු රැස්වීමක් මැයි 30ට පෙර අපි නැවත කැඳවන්නම් till that we will adjourn this meeting it is not completely finished the business we are just suspending it till the date that we are going to meet again and to discuss all the other details as well එහෙනම් අපි A note එකත් එක්ක will wind up for today and adjourn the meeting and we'll call you the next date okay thank you